මෙයාගේ මේ ආහාර වේල වෙලා තියෙන්නේ DSF කීටලි සහ අපි බඩඉරිඟු සහ රයිස් පොලිස් මෙයාලා ලබා දෙනවා. එතකොට මෙයාලගේ ආහාර සලාකය හදාගන්න අපිට ලොකු වියදමක් යන්නේ නැහැ. ඒත් එක්කම අපිට අපේ මේ සත්තුන්ගේ දැන් මාස තුනහමාරක් වගේ වෙනවා. ඒ මාස තුනහමාරක් වෙන කාල සීමාවේදී අදාළ බෙහෙත් වර්ග ටික, විටමින් වර්ග ටික, ඒ දේවල් සියලුම දේ ලබා දීලා මෙයාලගේ වර්ධනය අසාමාන්‍ය විදිහට අපිට ඒක පැහැදිලි කරලා දෙන්න පුළුවන් මොන වගේ ආකාරයෙන් මෙයාලගේ වර්ධනය සිද්ධ වෙලා තියෙන්නේ. මෙයාලා ගොඩක් ආසයි මේ කීටයෝ කන්න. මේ බලන්න කොච්චර ආසාවක් තියෙනවද කිව්වොත් මෙයාලගේ ආසාව.